ada wisesha berdasarkan apa? Atrama kini orang me madrabi nimaran sesre kini ke swisesi dawasak kela kian apa pulau? Eka deh itu utamai, dan me madrabi bawite awam kiri maha velakti makini ke perdana anshe kipe akti no, eka utamai me sapium palne kini ke. Itu kota e sapium palne karena none. Namun eka anik pa takti no, eka mau kade demand reduction kini ke, eka ni ilum palne kiri makini ke, eba kini ke. Me deka atina taragena yan none ke. Padahal mulai kamu kan dikelar, wibawa karena itu pulang, apa bidyaarte inter, ah wisudya lete, me sapaian nisa, ilan nisa sapaian nanti kelar. Hebat kita pilih apa? Tiba balik aja pada me bawa bicara nih kelar. Hemana me wisudya lete ini potti hangkaya belu teh magari, library solar. Hebat apa kita ini kio nanti kelar belu teh mana? Apa kita balanda pulang, me tiennya balik aja pada pin nih kelar. Ini sa, me demand reduction, ilu mau dukiri makian, kau makiri makian, kan? Ada ඉතමත්ම වැදගත් අංගයක් හැටියට අපිට ගන්න පුළුවන්. දැන් මේකේ ඉලක්කගත කණ්ඩායම තමයි තරුණ කණ්ඩායම. ළමයි, ඒගොල්ලෝ වැඩිහිටියක් ඉන්නේ පාසල්වල. පාසල්වල ළමුන්ට පණිවිඩයක් දෙන්න ඉන්න හොඳම කණ්ඩායම කවුද කියලා බැලුවොත් අද ලෝකයේ ප්‍රචලිතම එක තමයි peer education. සහෝදර කෙනෙක්, අයියා කෙනෙක්, අක්කා කෙනෙක් ඇවිල්ලා විග්‍රහයක් කළා යමක් කිව්වොත් අන්න ඒකට තමයි ස්වාමීන් වහන්සේ සවන් දෙන්නේ. Ape garutaru swaminna sila kiene kata vaidyaru kiene kata visheshaknyo kiene kata wada hama kenatama wada tamange sahodare sahodariyak wage peer education kiene kata tamai ada loke pili aragena issarata yanne ehema nan eka athada balanna eka kriyaatmaka karanna ape deshwanth dennukon police paithumage maga pennime yatate me vishwavidyala paddhatiyat ekka Mereka arah bakal jawaban perusahaan di alih darurat kapi tamu sewa sebagai paling di pohon kirim pelat tua, mereka ini juga. Kami selalu mesuti wan tendrone, apa upacara pada itu mantap. Mau mau lima dawas itu tapi lapis sakit cawa sahabat guna kelisi udah ini, melama ini kami berpil bela sakit cawa kirim pil, madu acara mahacara orang kita ada has udah has dek kuah. Eka itu leh, namun betul mau awasan wasin, betul mau kanda mati ketiran ekala, mereka keran dohne kira. Etiran itu antara kausus pahlawan kejati kemandirian agama, merate garutte, buat maya itu, evidyaarte ini udah karna, makudet, ek abiyoga tiin otamai, abai abiyoga pilihan loh nih, abiyoga pilihan agen otamai, api serah deh, ama kita matu lada garpen ni, ini ek hadir otamai, api dina deka, obat maala, me api inna evidyaarte inna bukunu karna, bayan itu evidyaan loh nih, jawan loh nih, kini katihin nih, api mangkutan me berserah na aran bakarna, raja ki evidyaale. Itu kote raja ke viduhale viduhal pun itu mat ada mesthan ini. Kamila city mah me berdasarkan muka dikelat terung jadi makin dekat. Ita matma badaga me antara ekra usaha pahl ke jati ke mandele berde pelola tekkar. Me katani samudra ane kada kerana pulau ekak nemu. Me sangkirna samaja gadalu. Eka tani samudra ane kada khawatir tu isadan debe. Hebat me sangkirna prasya isadan le loke krama aktino. Ek krama ya tamai muka de jala gadal. Networking. Ada mereka dia belu amat, betul inno samaji dia kerana hadar na apa itu? Obat itu ada pain, obat itu ada pain, wah, me jale, e networking jale. Itu kita me sialu aja, tapi negatif itu lah, tapi meira deh me prestis dan deh ani. Hebat, ini kita naik atau yang awasnya, mulai ke kapan yang awasnya, mama islam, suci bantu rentone, apa polis pada tuh mantap, desa bantu tenno kon me tuh mantap, me alut Madili, widi, atau dah beli makanan, itu mah me berdua, arah kena bayar atau atau dah punya kepilih bantu, itu mah hebat amai. Itu mah me wisudya lagi nak anda kali, nama mama dah nong. Kali nama itu mah kita buna, idiri ada kehilan, beda kerela, istirahat ana, ha, eva ke mata mai, alut di ada kirim, kriyatma ke kirim pilih bantu, madra beli barang sesuatu, eh, boleh beli barang sah, bagilah tino, sambandilah tino. Ha, alut itu dia kata beda kerana itu makai eh daksah tami tina. Dan mereka me api atada baru nak itarak ni me itu makai gampah district ke baru ini kota. Api gampah perdana sekolah dokum me makai siap desiap. Kita pergi sekolah dia no, apa panti itu me ano kata kerana lama itu one to one kata kerana pulang panti ini hatali hai silu ma adhyapanika kerma be dia. Upayogi kerana me kata ya ni luku kanda emat kata kerana ni me ini peti pala dekka. Ini sah tamai mereka pisah hati. Gini anda usah kerja ini sah. Adanya apa nama tiangshet, memihatannya, mesambandin, dengunan duduknya, kepala ini bilat ini. Mulai ke pasal kipya, perdana pasal kipya, kader sih sebagai ulama, langkawi anit pasalut, esambandin, kriyat, macam ini. Itu banyak lagi tamai bermu
අලුත් ආකාරයේ දේවල්. අත දහ බලන්න මැලි වෙන්නේ නැහැ. දැන් ස්කෝලේ ළමයි විශ්වවිද්‍යාලෙමයි ඉන්නේ ස්කෝලේට ආවේ ඇවිය හැකිද? දැන් මේ රටේ තියෙන ප්‍රශ්නයක්. අපි පුළුවන් කරමු. ඒ නායකත්වය තුමගේ නිරේක තමයි අපිට තියෙන සුවිශේෂත්වය. මේට අවුරුදු එකහමාරකට විතර මම ඒ කාලේ අන්තර්ජාතික විශ්වවිද්‍යාල ජාතික මණ්ඩලයේ නෙමෙයි. එතුමා කොළඹ ප්‍රදේශයේ බාරව ඉන්නා මගෙන් කෝල් කරලා ඇහුවා 2000ක් ඉන්නවා හෙරොයින් භාවිතා කරන අය. ඉතින් මමත් පොඩි පොඩි ටෝක් දෙනවා. ඕනම හෙරොයින් යූසර් කෙනෙක් ඉන්නොත් අපිට පුළුවන් වෙනස් කරන්න, මෙහෙම කරන්න පුළුවන් කියලා එතුමටත් මම කියලා දිනවා. ඉතින් මේ මෙතනකො 2000ක් ඉන්නවා සෙන්ටර්ස් නෑ. පුළුවන් ද කරන්න? දැන් මට මං කියලා දිනේ වට බෑ කියන්න පුළුවන් නේ. මං කිව්වා පුළුවන්. හැබැයි එක දෙයක් කරලා දෙන්න ඕනේ. ලස්සන කතාවක් මං කිව්වා. ඔවුන්ගේ බිරිඳ ඇවරු ගණක් දෙන්න ඕනේ පුහුණු කිරීම වලට. ඒ අනුව අපි ලං කොළඹ පටන් ගත්තා සෝෂල් මදර් ප්‍රෝග්‍රෑම් කියලා එකක්. ඒ ප්‍රජාවෙන් නායිකාව තෝරගෙන ඒගොල්ලන්ගේ කාන්තාව පීඩාවටපත් වෙච්ච කාන්තාවම අරගෙන ඒගොල්ලන්ව පුහුණු කරලා ගෙදරට දාලා ගෙදර ඇතුලේ ඉස්සර ඒගොල්ලෝ කෝ ඩිපෙන්ඩන්ට් කියලා කියන්නේ සහාය කියන්නේ යපුම් මානසිකත්වයේ අනේ මේක කරගන්න බෑ. අද ඒගොල්ලෝ කෝ තෙරපිස්ට් බවටපත් වුණා. එතන කෝ ඩිපෙන්ඩන්ට් ටු කෝ තෙරපිස්ට්. ඒ කියන්නේ මොකද්ද? අර ඒ කාලේ බෑ නෑ කියලා හිතන කෙනෙකු කාන්තාව පොඩි උත්තේජනයක් ඇවිල්ලා මගපෙන්වීමක් ඇවිල්ලා පුංචි පුංචි මනෝවිද්‍යාත්මක සිද්ධාන්ත කිහිපයක් ඉගෙනගෙන තමන්ගේ මහත්යත් එක්ක මැදිහත් වීම කරලා මොකද වාසියෙන් අන්තිමටම යටනේ තමන්ගේ මහත්යව නවත්තගත්තු උපරිම වාසි තියෙන යාර අර අර පොලියුටර් ෂුඩ් පේ වගේ තමයි බෙනිෆිෂරි ෂුඩ් වර්ක් වැඩ කරන එක්කෙනා දායකත්වයේ දෙන්න ඕනේ. ඒ අනුව මම බැචස් දෙකක් දැක්කා 300ව 2ක් එළියට යනවා. ඇවිල්ලා බිරිඳත් එක්කත් ඇවිල්ලා කතා කරලා බිරිඳ සාක්ෂි දරලා ප්‍රදේශීය පොලිසිය සාක්ෂි දරලා අපි දැන් මේකෙන් ඉවත් වුණා කියලා. දැන් මේ වැඩසටහන් පොලිස්පතිතුමනි අපි UNODC එකටත් කිව්වා. දැන් ඒගොල්ලෝ ඔන්න බී අරගෙන යනවා කෝ ඩිපෙන්ඩන්ට් ටු කෝ තෙරපිස්ට්. මේක ප්‍රායෝගික වැඩ පිළිවෙලක් කියලා. ඒකට නිකන් අත ගහන්න බෑ හැමෝටම. ඒකට තියෙන්න ඕනේ බය නැතුව ඒකත් එක්ක යන්න තීරණ අරගෙන. ඉතින් ඒ නිසා තමයි මම මේ අවස්ථාවේදී ඔබතුමාට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්නේ. මේ රටේ මද්‍රව්‍ය නිවාරණය කියන එක අලුත් මාවතකට අරගෙන ඒකෙන් ඉස්සරහට යන්න අවශ්‍ය තල්ලුව ඒක ඔබතුමා මේ ස්ථානයට එන්න ඉස්සෙල්ලා ඉඳන්ම අවුරුදු ගානක් තිස්සේ ඉඳලම ඔබතුමා මේ මද්‍රව්‍ය නිවාරණ මද්‍රව්‍ය ගැටලුව පිළිබඳව ඒක කරන්න ඕනේ කියන විශ්වාසයත් එක්ක ඉස්සරහට ගියා. ඉතින් ඒ ගැන ඉතාමත්ම ස්තුතිය පළ කරනවා මේ අවස්ථාවේදී. හා ඉතින් ප්‍රතිඵල අපිට දකින්න ලැබෙනවා. දැන් අද මේ කණ්ඩායම ඉස්සරහට ගිහිල්ලා මේ රටේ මේ වැඩපිළිවෙල පටන් ගත්තාම මේක ආදර්ශ අනිත් විශ්වවිද්‍යාල ඉගෙන ගත්තාම අපිට පැති දෙකයි. විශ්වවිද්‍යාලයේ ඇතුළ වෙනස හා දෙවෙනි එක තමයි විශ්වවිද්‍යාල දරුවන්ගෙන් පාසල් පද්ධතිය තුල වෙනස. මේ කියන කාරණා දෙකම අපිට ලබා ගන්න පුළුවන් ඉතාමත්ම වැදගත් තැනක්. ඊළඟ එක තමයි මේ විශ්වවිද්‍යාලය කොළඹ විශ්වවිද්‍යාලය. අද මෙතන ඉන්නවා විද්‍යාර්ථීන් හා ඒ වගේම අපේ පීඨාධිපතිවරු. මද්‍රව්‍ය නිවාරණයත් අලුත් ක්ෂේත්‍රවලට යා යුතුයි. මේක විසඳුම හැමෝම තාම විසඳලා ඉවර නැහැ. අද බටහිර ලෝකෙත් එක තැනකට ඇවිල්ලා නැවතිලා තියෙනවා. සමහර විට මම උගක්ලාට කියන එකක් තමයි මේ අල්ලා ගැනීම තියෙන්නේ මේකේ. ඩ්‍රග් එක අල්ලන් ඉන්නේ. ඒක අතාරින්න ඕනේ. අතෑරීම ගැන වැඩියෙන්ම කතා කරන්නේ බුදුදහම හා බෞද්ධ ප්‍රවේශය කියන එක. ඉතින් එම නිසා මම හිතනවා ලංකාවෙන් අපිට සමහර රට ලෝකෙට යම් යම් වෙනස් වෙන සිද්ධාන්ත ඉදිරිපත් කරන්න පුළුවන් තැන. ඒ නිසා අපේ මේ විද්‍යාර්ථීන්ගේ පර්යේෂණ වලට අපේ මේ විද්‍යාර්ථයන් කරන යම් යම් ඒ අර ඔයගලන්ට දෙලා ඇසයින්මන්ට්ස් තියෙනවා. ඒවැයේදී මේ ශාස්ත්‍රය තෝරගන්න අරගෙන අලුත් විදිහවල බලන්න නව ක්‍රමවේදයන් කල්පනා කරන්න ප්‍රිවෙන්ෂන් ට්‍රීට්මන්ට් දෙකේදීම එහෙම කරොත් අපිට මේ ශාස්ත්‍රය දිනු කරගන්න පුළුවන්. මම කොළඹ විශ්වවිද්‍යාලයෙන් ඉල්ලා සිටිනවා මේ මද්‍රව්‍ය නිවාරණ ශාස්ත්‍රය මද්‍රව්‍ය නිවාරණය කියන එක ආ ප්‍රතිකාරය කියන එක දිනු කරන ප්‍රධාන තැනක් බවට කොළඹ විශ්වවිද්‍යාලය පත් කරන්න කියන එක පිළිබඳව මම මේ වස්තාවේදී ඉල්ලා සිටිනවා. ඒකට දින හොඳම කණ්ඩායම තමයි අපේ මේ පෙරගමන් කරුවෝ අපේ දරුවෝ ටික. ඒගොල්ලෝ මේ වැඩේ ගිහිල්ලා අත්දැකීම් අරගෙන ඔයගොල්ලන්ගේ රිසර්ච් වලට මේවා එකතු කරගෙන ඊට පස්සේ අලුත් ක්‍රමවේදයක් අපේ නීති පද්ධතිය ගැන අද මෙතන හිටියා නීතිය ගැන හදාගෙන දරුවෝ හිටියා. මම කෝ ඒගොල්ලොත් එක්ක අපි කතා කරමු. අපේ නීතියේ තියෙන ගැප්ස් මොනවද? ඒවම අධ්‍යයනය කරලා ඒවට අපිට ගේන්න පුළුවන් විකල්ප මොනවද? ඒ නීතිමය පැත්ත. මනෝවිද්‍යාත්මක පැත්ත. ඒ සියලු ස්ථාන ගැන කල්පනා කරලා බලලා මම හිතනවා කොළඹ විශ්වවිද්‍යාලය කියන එක
මගේ පශ්චාත් ඩිප්ලෝමා දෙකක් මම මේ විශ්වවිද්‍යාලයෙන් ලබාගෙන තියෙනවා මනෝවිද්‍යා පිළිබඳව එකක් ඊට අමතරව කම්කරු අධ්‍යයනය පිළිබඳව පශ්චාත් උපාධියක් පශ්චාත් ඩිප්ලෝමා උපාධියක් ඉතින් ඒ නිසා මේ විශ්වවිද්‍යාලය ඉතාමත්ම සේවාවක් සපයන තැනක් මේක මද්‍රව්‍ය නිවාරණ ශිස්ත්‍රයට ලබා දෙන්න කියලා අපි ඉල්ලා සිටින අතර අද මේක ඉතාමත්ම වැදගත් දවසක් ඔකල සියලු දෙනාටම සුබපතනවා අපි යන්නේ පුහුණු කරුවෙක් කැටියට අපි යන්නේ කතා කරන්න අපි යන්නේ මැදිහත් කරුවෙක් කැටියට මිනිසුන්ගේ ආකල්ප වෙනස් කරන්න මම උදෙත් කිව්වා උදේ මම මෙතන පොඩි දේශනයක් පැවැත්තුවා we are challenging the conventional wisdom අපිට අභියෝග කරන්න තියෙන්නේ මේ ලෝකයේ තත්කාලයේ පවතින ඥාන සම්භාරයට එහා ගිය එක we have to fight with giants මද්රබ්බේ ජාවාරම දුම්කොළ සමාගම මද්දසාර සමාගම් කියලා කියන්නේ මේ ලෝකයේ ඉන්න ලොකුම යෝධයෝ දේවල් මෙහෙවන. හරි රිසර්ච් එකක් කරන්න දෙන්නේ නැහැ. හොඳ මද්රව්‍ය පිළිබඳව නිවැරදි රිසර්ච් කරනකොට ඒගොල්ලන්ට ලොකු ග්‍රාන්ට්ස් දීලා ඒගොල්ලන්ව ගන්නවා වෙන රිසර්ච් වලට. මද්රව්‍ය ගැන ඇත්ත මත හෙලි කරන්න දෙන්නේ නැහැ. ලෝකේ ඒ වගේ කරපු ලැබොරටරිස් ඒ වගේ කරපු රිසර්ච් ඒගොල්ලන්ට වෙන ඒවා දීලා වෙන පාරවලට දාලා මේක චැලෙන්ජ් වෙන දේවල් එනකොට ඒක මර්ධනය කරා. නමුත් මම හිතනවා අපේ මේ විද්‍යාර්ථීන් මේක මේ තම තමන කාලෙදී මේ ගැන අවබෝධ කරගෙන හැබැයි මේ ලෝකයේ ඒ අඩුව පුරවන්න ඒ ගැප් එක පුරවන්න මේ නිසා මම හිතනවා අපේ පොලිස් පදිතුමන් මේකේ මේ පුහුණුවක් ලබා දීලා එක දවසක් ගිහලා ඉස්කෝලේ පද්ධතිය වෙනස් කරන්න විතරක් නෙමෙයි මේ ශිෂ්ටාචාරය පිළිබඳව අර ජාවාරම් වලට අර ඉන්න යෝධයන්ට යටත් නොවන ඉතාමත්ම හොඳ පර්යේෂකයෝ බිහි කරන්න හොඳ සමීක්ෂකයෝ බිහි කරන්න අවශ්‍ය තෝතැන්නක් හැදීම තමයි මේ සිදුවුනේ ඒ සියලු දේ කිරීම පිළිබඳව ශ්‍රී ලංකා පොලිසියටත් විශ්වවිද්‍යාල පද්ධතියටත් අන්තරාය කරෞෂධ පාලක ජාතික මණ්ඩලයේ ස්තුතිය පළ කරමින් මගේ වචන සල්ප අවසන් කරන බොහොම ස්තුතියි සමන් දෙන්නේ